අක්කේ තේ එකක් දානවද? කේෂණි ලස්සන නමක් නේ. බබගේ තාත්තකෝ? දන්නේ නැහැ. තව එක දවසක් මේ සංසාරේ ඔබ මට හමු වෙනම් මුලක් අගක් නැති අපේ කතාවේ අරුතක් පහදන්නම් පහදන්නම් මටනුඹ දැනෙන තරමටම නුඹටත් පදනුනානම් අනේත ඔබ එක මොහොතක්වත් මාර්ග වන්නේ මයි මටනුඹ දැනෙන තරමටම නුඹටත් third class club girl කෙනෙක් වඳින්න තමයි ඔයා හැමදාම අහන ඔයාගේ තාත්තා